ඉවසලා ඇති වුණා. පස්සේ තමයි මම තීරණයක් ගත්තේ. සූර්යවැව ගමක්ම බියගන්වමින් නිදියහනේදීම කාන්තාවක් ඝාතනය කළ හැටි. අනියම් පෙමක තොරතුරු පොලිසියේදී ඝාතකයන් වැමෑරූ හැටි මෙන්න. පොලිස් පරීක්ෂණ වලින් තවත් තොරතුරු රැසක් එළියට එයි. සූර්යවැව මහ පැලැස්ස ප්‍රදේශයේ කාන්තාවක් ඝාතනය කිරීම සම්බන්ධයෙන් සහෝදරයින් දෙදෙනෙකු සහ තවත් අයෙකු පොලිස් අත්අඩංගුවටගෙන තිබෙනවා. සැකකරුවන් අද ඇඹිලිපිටිය මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 14 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටයි නියෝග කර ඇත්තේ. සූර්යවැව මහ පැලැස්ස උණදිය පොකුණාසන නිවසක සිටි 34 හැවිරිදි කාන්තාවක් තියුණු ආයුධයකින් පහර දී නිදියහනේදීම ඝාතනය කර තිබියදී සොයා ගැනුණේ පසුගිය පළමුවනිදායි. සිද්ධියට අදාළව අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාර ගත කර ඇත්තේ එකම පවුලේ අවුරුදු 20 සහ 22 වයසල පසුවන සහෝදරයින් දෙදෙනෙක් සහ ඔවුන්ගේ මිතුරෙක් වන 22 හැවිරිදි තරුණේ. අම්බලන්තොට කොග්ගල්ල ප්‍රදේශයේ පදිංචිකරුවන් වන ඔවුන් මියගිය කාන්තාවගේ අනියම් සැමියාගේ දරුවන් දෙදෙනා සහ මිතුරෙක් බවද සඳහන්. අතරංගුඩපත් සැකකරුවන් අතර සිටින සහෝදරයින් දෙදෙනාගේ පියා කාලීක සිට මෙම කාන්තාව සමග අනියම් සම්බන්ධතාවක් පවත්වාගෙන ගොස් ඇති අතර මේ හේතුවෙන් ඔහු තම බිරිඳ සමගද නිතර පවුල් ආරවුල් ඇති කරගෙන ඇති බවටයි හෙළි වී ඇත්තේ. මේ ඉවසාගෙන සිටීමට නොහැකි වීම හේතුවෙන් ඔහුගේ දරුවන් දෙදෙනා මිතුරෙකු සමග එක්ව අදාළ කාන්තාව ඝාතනය කර ඇතැයි පොලිස් පරීක්ෂණවලදී අනාවරණය කරගෙන තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් සූර්යවැව පොලිසිය පරීක්ෂණ සිදු කරනවා.